අද අපි කතා කරන්න යන්නේ වර්තමානයේ බොහෝ ශ්‍රී ලාංකිකයන්ගේ සිහින රටක් වූ ඊශ්‍රායලය ගැනයි. ඊශ්‍රායලය රැකියාව සඳහා තෝරාගත යුත්තේ ඇයි? දැන් අපි කතා කරමු. ඊශ්‍රායලයේ රැකියාව සඳහා ලැබෙන වැටුප ශ්‍රී ලංකාවේ සාමාන්‍ය වැටුපකට වඩා ඉතා ඉහළයි. මාසිකව ඊශ්‍රායල් ෂෙකල් 5500 සිට 10,000 පමණක් නොවේ 12,000ක් උපයන විදේශ ශ්‍රමිකයනුත් ඊශ්‍රායලයේ ඉන්නවා. එම නිසා ඔබගේ පවුලේ ආර්ථික තත්ත්වය විශාල වශයෙන් වැඩි කරගන්න පුළුවන් ඊශ්‍රායල් රැකියාවක් මගින්. ඊශ්‍රායලයේ බොහෝ රැකියා සඳහා විශේෂ භාෂා හැකියාවන් සහ භාෂා කඩයිම් පරීක්ෂණ පවත්වන්නේ නැහැ. ඒ කියන්නේ හීබ්‍රු භාෂාව, ඉංග්‍රීසි භාෂාව දැනුම ඔබගේ අමතර සුදුසුකමක් පමණයි. ඊශ්‍රායල් රැකියාවක් සඳහා උසස් විභාග හෝ විශ්වවිද්‍යාල අධ්‍යාපන සුදුසුකම් අවශ්‍ය වෙන්නේ නැහැ. 10 වසර සමත් මූලික අධ්‍යාපන මට්ටමක් ඇති අයෙකුට පවා වෘත්තීය අධ්‍යාපනය ඉංග්‍රීසි අධ්‍යාපනයෙන් පසුව අයදුම් කළ හැකියි. ඊශ්‍රායලයේ බොහෝ රැකියාවල සේවා ස්ථානවලදී නවාතැන්, ආහාර, වෛද්‍ය පහසුකම් සපයන නිසාවෙන් ඔබගේ පුද්ගලික වියදම ඉතාමත් අවම වෙනවා. එමගින් ඔබට වැඩි වැටුපක් ඉතිරිය සඳහා යොදවන්න පුළුවන්. ඊශ්‍රායලයේ රැකියා සඳහා වයස අවුරුදු 25ත් 45ත් අතර බඳවා ගන්නා බැවින් අත්දැකීම් බහුල සුරක්ෂිත හෙට දිනක් සඳහා ඔබට අනාගතය සූදානම් කරගන්නට පුළුවන්. ඉතින් ඊශ්‍රායලය කියන්නේ ඔබගේ උත්සාහයට සහ කැපවීමට උපරිම සාධාරණයක් කරන රටක්.